අයිබෝන් අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නොලොජි රිවිව් YouTube channel එකෙන් අද අපි මේ බලන්නේ බ්ලොගර් එකක් හදමු ටියුටෝරියල් එකේ දෙවෙනි වීඩියෝ එක. පරණ වීඩියෝ එක බැලුවේ නැත්නම් පළල description එකෙන් බලන්න පුළුවන්. නැත්නම් මේ වීඩියෝ එක අවසානයේදීත් ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඔය මුලින්ම නම් මේ වීඩියෝ එක බලන්නේ මුලින් මේ වීඩියෝ එක බලලා ඉන්න ඊට පස්සේ ඔයාලට යම්කිසි දැනුමක් ලබා ගන්න පුළුවන් කියලා හිතනවා. හොඳයි. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ තියෙන ඉන්ටර්ෆේස් එකේ තියෙන දේවල් වලින් කරන්න පුළුවන් මොනවද කියන එක ගැන. ඒ කියන්නේ අපි දැන් මේ account එකට log වුණාම මේ අපිට දකින්න තියෙන ඉන්ටර්ෆේස් එකේ තියෙන tools වලින් අපිට කොහොමද වැඩ ගන්න කියන එක. මුලින්ම අපි මෙතන උඩ අපේ email එකට profile picture එකක් දාගමු මේ විදිහට. මෙතනින් change කියන එක select කරන්න. ඊට පස්සේ මෙතනින් select photo from your computer කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාගේ photo එක දාන photo එක තියෙන location එක මෙතනින් පෙන්නලා open දෙන්න. ඉතින් මේ විදිහට crop කරන්න එනවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණය විතරක් දාගන්න පුළුවන් මේ ෆොටෝ එකේ. මම මේ විදිහට මේ පොඩි කැලලක් දාගන්න. ඊට පස්සේ set as profile photo කියන එක select කරන්න. ඉතින් ඔයා දැන් add කරගෙන ඉවරයි. ඉතින් අපි මේ විදිහට පොඩ්ඩක් refresh කරගෙන බලමු. මේක අපි log out වෙලා log in වෙනකන් ෆොටෝ එක පෙන්නන්නේ නැහැ. ඒත් අපි තව පාරක් refresh කරගෙන බලමු. හරි ඒ කොහොමවත් කමන්නේ අපි ඊළඟ පාර log වෙනකොට අපිට මෙතන profile picture එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු අනිත් option ගැන. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් post යටතේ new post කියලා මේ විදිහට interface එකක් බලා ගන්න පුළුවන්. මෙතන අපි මුකුත් තාම create කරලා නැති හින්දා මේ විදිහට බලා ගන්න තියෙන්නේ. අපි මෙතන create කරාට පස්සේ මොන හරි new post එකක් දැම්මට පස්සේ අපි දාන post මෙතනින් පල්ලෙහාට මේ විදිහට දිගට බලා ගන්න පුළුවන්. අපි new post එකක් දාන විදිය බලමු. මෙතන new post select කරාම අර මේ විදිහට interface එක බලා ගන්න පුළුවන්. මෙතනින් ආට බලා ගන්න පුළුවන් දැන් ෆොටෝ එක අප්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි post එකක් දාන්න කොට interface එක තියෙන්නේ. මේක ඇත්තටම ගොඩාක් lazy. HTML දැනුමක් කිසිම දෙයක් ඕනේ නැහැ. සාමාන්‍යයෙන් Word Excel පාවිච්චි කරලා තියෙන කෙනෙකුට උනත් මෙතන post එකක් දාන්න පුළුවන්. ඉතින් ඔඩින්ම මෙතන අපිට බලා ගන්න පුළුවන් post title කියලා තියෙනවා. ඒ කියන්නේ අපිට post එක දාන මාතෘකාව තමයි මෙතන උඩින්ම දාන්න තියෙන්නේ. එමත් ඔයාලට පුළුවන් මේක සිංහලෙන් ලියන්න, ඒ වගේම ඉංග්‍රීසියෙන් අවශ්‍ය නම් වෙන භාෂාවකින් ඔයාලට Google Translate කරලා වෙන භාෂාවෙන් ලියන්නත් පුළුවන්. ඒක ඔයා හදන වෙබ්සයිට් එක අනුව තීරණය කරන්න පුළුවන්. ඉතින් අපි මෙතෙන්ට අපි මොන හරි දෙයක් ලියනවා නම් මේ විදිහට ලියාගත්තොත් HTML පැත්තට ගියොත් ඔයාලට ඒ විදිහට දකින්න පුළුවන්. ඔය සාමාන්‍ය ෆොටෝ එකක් අප්ලෝඩ් කරනවා නම් මෙතන උඩ තියෙන tool භාවිතා කරලා මෙතනින් ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. අපි වැඩි විස්තර ඉස්සරහට කතා කරමු. post එකක් දාන ගමන්ම ඔයාලට මේ පැත්තෙන් මෙතන labels, schedules මේ වගේ කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ labels කියන එක වැදගත්ම දෙයක්.
අපි ඉස්සරහට පෝස්ට් එක දානකොට මේ ලේබල් වල වැදගත්කම ගැන තවත් දුරට කතා කරමු. අපි මේ විදිහට උදාහරණයක් විදිහට මෙතනට iPhone කියලා ලේබල් කරගත්තොත් ඔයාගේ මේ සයිට් එකෙන් සර්ච් කරන හැමතැනම iPhone කියලා සර්ච් කරනකොට ඔයා මේ ලේබල් කරපු iPhone කියන පෝස්ට් ටික විතරයි පෙන්වන්නේ. එහෙනම් තමයි මේ ලේබල් වලින් ගොඩක් වැදගත් කියලා කිව්වේ. ඉස්සරහට අපි කතා කරමු තවත් එකේ තියෙන වැදගත්. එතකොට මෙතන schedule කියන එකෙන් default එන්නේ automatical කියන එක. ඒ වගේම මෙතනත් automatical කියන එක තමයි එන්නේ. automatic කියන එක. ඒවා default තියන්න. ඔයාලට අවශ්‍ය නම් මෙතනින් මාරු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන location කියලා තියෙනවා. location එකෙන් ඒ කියන්නේ මේ මෙතන තියෙන්නේ මේ schedule කියන එකෙන් අපි දාන time එක, ඒ කියන්නේ මේ post එක post වෙන්න ඕන time එක අපිට හදන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ අපි දාන මේ post එක වෙනත් link එක, ඒ කියන්නේ වෙනත් site එක වෙනත් තැනක post වෙන විදිහට දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් location එක අපි මේ post එක දාන location එක, ඒ වගේම option වලින් මේ විදිහට තව කිහිපයක් බලා ගන්න පුළුවන්. අපි post එකක් post කරනකොට මේ tools ගැන වැඩි විස්තර කතා කරමු. දැන් අපි හඳුන්වා දීමක් විතරයි කරන්නේ. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන select කරලා ඔයාගේ post එක කොහොමද පෙන්වන්නේ කියන එක. මොන හරි දෙයක් type කරාම ඒ කියන්නේ මේක තාම save වෙලා නැහැ. අපිට විතරයි මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට මොන හරි දෙයක් ලියලා අපිට බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතන close කියන එකෙන් මේක close කරගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම මෙතන save කියන එකෙන් save කරගන්න පුළුවන්. ඒත් අනිත් අයට පෙන්වන්නේ නැහැ. අපිට ආයේ edit කරලා හදා ගන්න පුළුවන් ඒක. මෙතනින් අපි දැන් අර ඉස්සෙල්ලා post කියන එක තැනින් මේ විදිහට පල්ලෙහා අපි දාන post ඔක්කොම පල්ලෙහාට මෙහෙම පෙන්නනවා. ඉතින් අපට ආයේ මේ post එකම edit කරගන්න පුළුවන්. මෙතන edit කියන එක click කරලා. එහෙම නැත්නම් අපිට මේක delete කරගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ ඉන්ටර්ෆේස් එකේ මෙතන මේ ගැන කියනවා නම් මෙතනින් අපිට ඒ කියන්නේ අපේ post වලට වැටෙන like ප්‍රමාණය, අපේ site එක view කරපු ප්‍රමාණය ඒක තමයි මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ comments වලට ගියොත් comments වලින් අපේ post වලට comments ඇදිච්ච ප්‍රමාණය, share වෙච්ච post ප්‍රමාණය ඒ ටික බලා ගන්න පුළුවන්. මෙතනින් පුළුවන් අපිට මේක AdSense එක කනෙක්ට් කරලා link කරලා මේකට ad ගෙන්ව ගන්න. ඒත් ඔයාලට මේක හදපු ගමන්ම මේක AdSense එක කනෙක්ට් කරන්න බෑ. මොකද ඔයාගේ blogspot කියලා තිබුණොත් AdSense වැඩ කරන්නේ නැහැ. ඒකින්ද ඔයාලට domain එක download කරගෙන domain එක දාලා තමයි මේක AdSense වලට link කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්නුත් ඔයාලට පුළුවන් බලා ගන්න ඔයාගේම ad create කරලා සල්ලි හොයන්න පුළුවන්. මේ ගැන වැඩි විස්තර අපි ඉස්සරහට කතා කරමු. දැන්ට මම හඳුන්වීම කරන්න මොකද වීඩියෝ ගොඩක් දික් වෙනවා. එන්න select කරලා බලුවොත් ඉන්ටර්ෆේස් එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ වෙබ්සයිට් එක මෙතන link කරලා continue දෙන්න පුළුවන්. ඉස්සරහට අපි බලමු මේක link කරන විදිය. දැන්ට මම මේක back කරගන්න. ඊට පස්සේ මෙතන page වලට ගියාම
ඔයාලට ඔයාගේ පෝස්ට් මේ විදිහට පේජ් කරන්න පුළුවන්. ඒ පේජ් ගැනත් අපි පෝස්ට් එක පෝස්ට් එකක් තියෙනකොට බෑ, පෝස්ට් කීපයක් තියෙනවා නම් තමයි මේ පේජ් කරන්න පුළුවන්. ඒ ගැනත් අපි ඉස්සරහට පෝස්ට් ගොඩක් දානකොට කතා කරමු. වැදගත්ම දේ මෙතන ලේඅවුට් කියන එකයි, තීම් කියන එකයි, සෙටින්ග්ස් කියන එකයි අපිට වෙබ්සයිට් එක ආරම්භයේදීම. ඉතින් මේ ලේඅවුට් එකෙන් පුළුවන් ඔයාලට මෙතන වෙබ්සයිට් එක සම්පූර්ණම කියන්නේ පෙනුම වෙනස් කරගන්න. ඉතින් මේක ගොඩක් සංකීර්ණයි. ඒක මම ඔයාලට හිමීට එකින් එක වීඩියෝ කිහිපයකින් ඒවා උගන්වන්නම්. ඉතින් මෙතන සෙටින්ග්ස් වලට ගියොත් සෙටින්ග්ස් වලත් මේ විදිහට සංකීර්ණ විදිහට තියෙනවා. ගොඩක් වෙනස් කරගන්න ඕන දේවල් කිහිපයක්. ඒවා එකින් එකට අපි ඉස්සරහා වීඩියෝ වලින් කතා කරමු. අදත් වීඩියෝ එක හිතපු නැති තරම් දික් වුණා. ඉතින් අද මම මේ වීඩියෝ එක දැන් නවත්තන්නම් මෙතනින්. නැත්නම් ඔයාලගේ දෙහිටත් කැපෙනවා වීඩියෝ එක බලනකොට ඉපාත් වෙනවා ඔයාලට. ඉතින් ඔයාලට ඊළඟ වීඩියෝ එක බලන්න පුළුවන් මාව subscribe කරලා තිබුණොත් විතරයි. අනිවාර්යෙන් මතක ඇතුව notification bell එක on කරන්න. මම වීඩියෝ එකක් upload කර ගමන්ම ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේම අලුත් වීඩියෝ එකකින් අපි නැවතත් හමුවෙමු. සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. තාක්ෂණයෙන් තුන සුබම සුබ දවසක්.